ආයිබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම. එන්න යන හීන දිගේ YouTube නාලිකාව ඔස්සේ මම ඔයාලා වෙනුවෙන්ම කරන Go Rich in 2024 මුදල් ආකර්ෂණය සඳහාම වෙන් කෙරුණු වැඩමුළුවේ ජයග්‍රාහී 12 වෙනි දවස අද. ඉතින් අද මම ඔයාලට කියලා දෙන මාතෘකාව චුට්ටක් ගැඹුරු මාතෘකාවක්. මේක හොඳින් අවබෝධ කරගෙන මේ දේ අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක කරන්න. මොකද මේක මෙන්න මේ දවස් 30 මේ පාඨමාලාවේ වැදගත් දිනයක්. ඉතින් මේ කාරණාව අනිවාර්යයෙන්ම අපි එකතු කරගන්න ඕනේ. මේ දේ අනිවාර්යයෙන්ම අපි පුරුදු පුහුණු වෙන්න ඕනේ. මේක ඔයාගේ ඒ ඉතිරි ගමන සාර්ථක කරගන්න අතිශයින්ම බලපාන කාරණාවක්. ඉතින් දැන් අපි බලමු මොකද්ද මේ කාරණාව කියලා. චිත්ත රූප මැවීම සහ ස්වයං මෝහනය. දැන් මේ ස්වයං මෝහනය කිව්වහම එකපාරටම බය වෙන්න එපා. ඔයාලව මේ ගිය ආත්මයට යනකම් මෝහනය වෙන එකක් නෙවෙයි මෙතන තියෙන්නේ. මම ඒක ඔයාලට පැහැදිලි කරන්නම් කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්නේ මේ චිත්ත රූප මැවීම සහ ස්වයං මෝහනය ගැන. මේ කාරණාව දැන් අද මේ දවස වෙනකන් අද මේ 12 වෙනි දවස අද මේ දවස් වෙනකන් මම ඔයාලට කොහොමද ඔයාලගේ එන සිතුවිලි පාලනය කරගන්නේ, ඍණාත්මක සිතුවිලි කොහොමද අපි ඔයාලට වැඩ ගන්න විදිහට පරිවර්තනය කරගන්නේ, ඒ වගේම තමයි පොඩි ක්‍රමවේද කියලා දුන්නා ඔයාලට ඔයාලගේ තියෙන නෙගටිව් ෆීලිංග්ස් අයින් කරගන්න. ඉතින් අද මේ කියලා දෙන මේ ක්‍රමයෙන් තමයි අපේ යටිහිතට අපේ කෙලින්ම ඒ කියන්නේ මේ ක්‍රමයෙන් කෙලින්ම අපේ කාරණාව යටිහිතට තැම්පත් වෙනවා. ඒක නිසා මේක හරිම වැදගත් කාරණාවක්. ඒක නිසා මම මේ පැහැදිලි කරලා දෙන දේ හොඳින් තේරුම් ගන්න. මම මේ අද කියලා දෙන කාරණාව මේ ක්‍රමය ඔයාලට ඔයාලගේ ඕනෙම ගෝල් එකක් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් එක ගෝල් එකකට එක වතාවක් විතරයි. ඔයා හිතන්නකෝ ඔයාට මොකක් හරි අපි හිතමු ඔයා මොකක් හරි රටකට යන්න හිතුවා කියලා. ඉතින් මේ රටකට යන්න ඔයා මේ ක්‍රමය පාවිච්චි කරොත් ඒ සඳහා මේක පාවිච්චි කරන්න පුළුවන් එක වතාවක් විතරයි. එක කාරණාවක් සඳහා මේක පාවිච්චි කරන්න පුළුවන් එක වතාවක් විතරයි. ඒක නිසා මේක ආපහු එකම කාරණාව වෙනුවෙන් කරන්න බෑ. එහෙම කරොත් මේකේ ප්‍රතිඵලයක් නැති වෙලා යනවා. ඒක නිසා මේක හරියටම එක කාරණාවකට කරනකොට මම මේ කියලා දෙන පියවරයන් හරියට අනුගමනය කරලා මේක හරිම විදිහට කරන්න. මොකද මේක ආපහු ඒ අපේ අදාළ කාරණාව සඳහා භාවිතා කරන්න බැරි වෙන නිසා. මේක දැන් අපි බලමු කොහොමද කරන්න කියලා. මෙතනදී අපි යන්න ඕනේ හරිම නිදහස් තැනකට. අපිට හරිම නිදහස් නිස්කලංක තැනකට. හිතන්නකෝ මේක මේ තමන්ගේ මේ සෝෆා එක උඩ හරි ඇඳ උඩ හරි කමක් නැහැ. හැබැයි තමන්ට නිදහස් වෙන්න පුළුවන් වෙලාවක් තමයි මේකට තෝරාගන්න ඕනේ. හැබැයි මේකට ටික වෙලාවක් ඕනේ. ඒක නිසා තමන් හරියටම නිදහස් කියලා හිතන වෙලාව මේකට තෝරාගන්න. ඔයාලට පහසු විදිහකට ඉඳගෙන හරි ඔයාලට නිදාගෙන නම් පහසු නිදාගෙන හරි ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට පහසු ඉරියව්වකින් ඉන්න. ඉඳලා හුස්ම කීපයක් ඉහළ පහළ අරගෙන තමන්ගේ මේ හිත සැහැල්ලු කරගන්න. අර සුපුරුදුම විදිහට මේ බ්‍රීදිං එක්සර්සයිස් එක කරලා තමන්ගේ හිත ටික වෙලාවකට සැහැල්ලු කරගන්න. අපි හිතමු දැන් ඔයාගේ මේ ගෝල් එක විදිහට ඔයා දැන් ගන්නේ මේ මාසේ අන්තිමට ඔයාගේ සැලරි එක ඩබල් කරගන්න. ඔයාට හම්බ වෙන මුදල මම මේ උදාහරණයක් කියන්නේ. ඒක ඩබල් කරගන්න තමයි ඔයාට ඕනේ. ඔන්න ඔයා දැන් මේක අර දවල් හීන දකින්නවා කියන්නේ අන්න ඒ විදිහ දෙයක් තමයි අපි මෙතනදී දැන් මේ කරන්න යන්නේ. ඉතින් දැන් ඔයා මේ කාරණාව අරගෙන ඔයා දැන් මේක හෙමින්
හිතන්න පටන් ගන්න ඕනේ. මේක ඔයා හොඳටම මේකේ හැම සියුම් කාරණාවක්ම ඔයා හොඳටම හිතින් ෆීල් කරගන්න ඕනේ. ඔයාට මේක තදින්ම හිතට දැනෙන්න ඕනේ. ඒක නිසා ඔයා දැන් ඔන්න ඒ කාරණාව දැන් මේ වෙනකොට ඒ කාරණාව සිද්ධ වෙලා දැන් මාස 3ක් විතර ගිහිල්ලා. දැන් මාස 3ක් විතර ගිහිල්ලා ඔයා දැන් මේ ඔයා වැඩ කරන තැන ඔයාගේ යාළුවෙක් එක්ක මේක කතා කරනවා කියලා හිතන්න. මේක අනිවාර්යෙන්ම ඔයාලා හිතන ඕනම ගෝල් එකක්. මේ වෙලාවේ ඔයා මේ චිත්‍රරූප මවන්න යන මේ සිදුවීම මීට මාස 2-3කට කලින් ඔයාට දැන් මේ සිද්ධ වෙලා ඉවරයි කියන එක අනිවාර්යෙන්ම හිතන්න ඕනේ. දැන් මේ දේ ඔයාට සිද්ධ වෙලා ඉවරයි. ඔයා දැන් මේ වැඩ කරන තැන ඔයාගේ යාළුවෙක් එක්ක දැන් ඔයා මේ දේ ගැන කතා කරනවා. එතකොට ඔයා එතන ඔයා දැන් යාළුවා එක්ක ඉන්නේ මොකක් හරි කොරිඩෝ එකක හිටගෙන නම් ඔයා මේසයක් ළඟ හිටගෙන නම් කතා කරන්නේ. එහෙම නැත්නම් අපි හිතමුකෝ කෑම කාමරේ කියන්නේ මේ කාර්යාලේ අපිට කෑම කන ගමන් අන්න ඒ වගේ අවස්ථාවක්. ඒ හැම දෙයක්ම හරිම දත්ත සහිතව ඒ කියන්නේ ඩීටේල් විදිහට ඔයා දැන් මේ දවල් හීනේ ඉන්න ඕනේ. අර අපිට කතාවල හිම ඔය පෙන්නන්නේ දවල් හීන දකින්නකොට පොඩි ගැලක් නෙවෙයිනේ තනිකරම ලොකු. අපි එයා හැරෙනකොට තමයි දන්නේ ආයක හීනයක් කියලා. අන්න ඒ වගේ ඔයාලා මෙන්න මේ හීනය මවන්න ඕනේ. කියන්නේ දැන් මේක මාස 3කට කලින් ඔයාට සිද්ධ වුණා වගේ. ඔයා හිතපු විදිහට මෙහෙම බලන්නකො මං හිතුවා මේක මට මෙහෙම සැලරි එක වැඩි වුණා මේ කියලා. දැන් මේ ඔයාගේ යාළුවත් එක්ක මේක කතා කරනවා. ඔයාට මම මේ උදාහරණයක් දෙන්නේ. දැන් මේ ඔයාලා මේ කියන මේ සැකිල්ල අරගෙන ඔයාලගේ අදාළ කතාව ගොඩනගා ගන්න. ඊට පස්සේ දැන් ඔයා එහෙම කියනකොට ඔයාගේ යාළුවගේ මූණේ වෙනස් වෙන ඉරියව්, එයාගේ ඇස් වලින් ඔයාට ඊර්ෂ්‍යාවක් පේනවා නම් ඒ හැම දෙයක්ම ඔයා මෙතනදී චිත්‍ර රූපමවන්න පටන් ගන්න ඕනේ. ඉතින් මෙතනදී දැන් ඔයා තනිකරම චිත්‍රපටයක් තමයි හිතින් මවන්න ඕනේ. මෙන්න මේ විදිහට දැන් ඔයා අයත් එක්ක කතා කරනකොට තව කවුරු හරි එක්කෙනෙක් යහපැත්තෙන් ඇවිදිනවා නම් ඒ දේවල් දැන් තනිකරම ඔයා මෙතන කතාවක් තමන්ගේ හිතෙන් මවා ගන්න ඕනේ. දැන් මේ ඔයා ඒ කතාවේ තමයි දැන් මේ ජීවත් වෙන්නේ. ඉතින් මෙන්න මේ කතාවේ ඔයා ඊගාවට කරන්න ඕනේ ඔයාගේ හිතට තදින්ම දැනුණු තප්පර 10 මොකක්ද කියලා ඔයා තෝරගන්න ඕනේ. ඔයා දැන් මේ කතාව හිතලා ඉවරනාට පස්සේ ඔයාගේ හිතට තදින්ම දැනුණ තප්පර 10. දැන් ඔය අපි උනත් සමහර කතා බැලුවාම අපිට ඒකේ අර කතාව ෆිල්ම් එකක් කියලා හිතන්නකෝ. ඕකේ පැය 3ක්ම ගියාට ඕකේ අපිට හිතට වදින පුංචි කෑල්ලක් තියෙනවා. අන්න ඒ වගේ මෙන්න මේ ඔයා හිතපු දැන් මේ ඔයා වින්ද ඒ කතාවේ ඔයාගේ හිතට දැනෙච්චම තප්පර 10 ඔයා තෝරගන්න ඕනේ. ඉතින් මේ තප්පර 10 අපි හිතමුකෝ ඔයාට හිතට දැනුනේ ඔන්න පඩිය වැඩි වෙලා ඔයා බැංක් ස්ටේට්මන්ට් එක බලනකොට ඒකේ මේ ඔයාගේ ගාණ දෙගුණ වෙලා තියෙනවා දකින්නකොට ඔයාට දැනෙච්ච සතුට. එහෙම නැත්නම් හැමෝම ඔයාට සුබ පතනවා. ඔය වගේ ඔයාට ඒ කතාව ඇතුලේ ඔයාට ගොඩක්ම සතුටු හිතිච්ච තප්පර 10 මොකක්ද කියන එක ඔයා මේකෙන් තෝරලා ගන්න ඕනේ. අරගෙන ඔයා ඒ තප්පර 10 ඔයාට දැනෙච්ච ඒ සිතුවිලි කෑල්ල එතන තිබුණ වටපිටාවයි ඒ වෙලාවේ ඔයාට දැනෙච්ච හැඟීම මේ හැම දෙයක්ම හරිම විස්තරාත්මකව කොලයක් අරගෙන හරි පොතක හරි ඔයා මේක ලියන්න ඕනේ. ඔයාට ඒක ලියන්න කොළ 10ක් ගියොත් පොතක්ම ගියත් ඒ තප්පර 10 ඒ සිදුවීම ලියන්න ඔයාට පොතක්ම ගියත් ඔයා ඒක ලියන්න ඕනේ. මොකද ඒ ලියන එක කිසිම වෙලාවක අපත යන්නේ නැහැ. මේක තමයි මෙන්න මේ ලියන තප්පර 10 තමයි ඔයාගේ හීනය ඔයාට ළඟා කරලා දෙන ඉන්වෙස්ට්මන්ට් එක. ඔයා කරන ඉන්වෙස්ට්මන්ට් එක තමයි මෙන්න මේ තප්පර 10 හරියටම ලියන එක.
ඉතින් එතනදී ඔයා ඒ හැම දෙයක්ම මම මෙහෙම බැංකුවට ඔයා බැංක් ස්ටේට්මන්ට් එකට නම් සතුටු වෙන්නේ. ඔයා බැංකුවට ගියා, ඔයා මෙහෙම පොලිමේ හිටගෙන හිටියා, මට ඉවසිල්ලක් නැහැ මේක දකින්නකම්, මට මේ ඒ වගේ අර ඒ හැම හැඟීමක්ම ඔයා හරිම ඉන් ඩීටේල්, ඒ කියන්නේ හරිම පැහැදිලිව හැම කරුණක්ම ඇතුළත් කරලා මෙන්න මේ තප්පර 10 විග්‍රහ කරන්න ඕනේ මෙන්න මේ කොලයක. ඉතින් මම දැන් ඔයාලට දෙන හෝම්වර්ක් එකත් මෙහෙමයි. මේක තමයි මෙන්න මේ කාලය පුරාවටම මේක එක දවසකින් කරන්න ඕනේ නැහැ. ඔයා මේක මේ චිත්ත රූප මවන එක එකම කාරණාව මෙන්න මේක ඔයා මේක බලන්න. ඔයාට දැන් ඔයාට මේක කරන්න පුළුවන් කියලා හිතනකොට මේක කරන්න පටන් ගන්න. පටන් අරගෙන මේ දේ හරියටම කරලා ඔයාලා මේ අර මම ඔයාලට ලිව්ව ඒ ගෝල්ස් එකින් එක මේ විදිහට කරන්න පටන් ගන්න. කරලා එකක් කරලා ඒකට ඉෂ්ට වෙන්න කාලයක් දෙන්න. ඔයා මේක කරන විදිහේ ප්‍රබලත්වය අනුව මේක ඔයා කොච්චර හැඟීමකින් මේක හරිම විදිහට ඔයා ඒ හීනේ ජීවත් වෙලා ඔයා ඒක කරන තරමටම ඔයාගේ හීනය ඔයාට ළඟා කරගන්න ඉතාමත්ම පහසු වෙනවා. ඉතින් මම හිතනවා අද මේ 12 වෙනි දවස වෙනකොට ඔයාලට මම කියලා දුන්න දේවල් වලින් ඔයාලගේ මනස සෑහෙන දුරට දැන් නිදහස් කරගෙන ඉන්නේ. වැරදි කරපු අයට සමාව දීලා, එතකොට තමන්ගේ ඍණාත්මක සිතුවිලි ධනාත්මක විදිහට හරවගෙන ඔයාලා නිස්කාරණේ හිතන දේවල් දැන් ඔයාලා නැති කරගෙන තමන්ගේ ජීවිතය හැම අතින්ම සුබ වෙනවා කියන පණිවිඩය තමයි ඔයාලා දැන් දිගින් දිගටම මේ දෙන්නේ. ඉතින් මේක තමයි ඔයාලගේ ජීවිතය හැම පැත්තෙම මේ සුබ වේගෙන තමයි මේ යන්නේ. ඉතින් මෙන්න මේ දේ මේ හරියටම කරන්න. ඉතින් ඔය ඒකත් හරියට අර ෆිල්ම් එකක් වගේම තමයි. සමහර ෆිල්ම් තියෙනවා අපිට අදටත් මේ දැන් මේ ටිකකට කලින් බැලුවා වගේ මතකයි. ඒවා අපේ හිතට එච්චරකට කාවැදිලා. ඉතින් මේ විදිහට තමන්ගේ හීනය තමන් ලස්සන කතාවක් විදිහට චිත්ත රූපමවන්න. ඒක හරියට ඒකට තමයි මේ ස්වයං මෝහණය වෙනවා කියලා කියන්නේ. කියන්නේ අපි මේ අපිට දැන් තාම අපි හිතන දෙයක් අපිට සිද්ධ වෙලා තියෙන විදිහට අපි අපිව මෝහණයට පත් කරගෙන අපි මේ දේ ගැඹුරින් හිතනවා. ඉතින් මේ ක්‍රමය කරන්න අර කිව්ව විදිහටම එක කාරණාවක් සඳහා එක වතාවක් පමණක් මේක පාවිච්චි කරන්න. මේක අති සාර්ථක මේ පාඨමාලාවේ හරිම වැදගත් වෙන ටෙක්නික් එකක් තමයි මම මේ ඔයාලට අද කියලා දුන්නේ. ඉතින් මේ දේ ඔයාලට එකතු කරගෙන මේ ධනය හොයාගෙන යන මේ ගමනේ අති සාර්ථක තැනටපත් වෙන්න උත්සාහ කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට 12 වෙනි දවසත් නිමාවටපත් වෙනවා. හෙට දිනේදී 13 වෙනි වැඩසටහනත් අරගෙන ඔයාලව මුණ ගැහෙන්න එනකන් අදට මෙම වැඩසටහනින් මම සමුගෙන යනවා. ඉතින් ඔයාලට ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.